අපේ ගමේ හරක් නිදහසේ වඳින්න බෑ කොටු තියෙනවා. ඉතින් අන්න ඒ වගේ වෙලාවට හරකුන්ට වල් කපලා වල් මිටිය ඔළුවේ තියාගෙන මේ කන්ද උඩට එනවා. යනවා මේ ලස්සන හදකුත් තියෙනවා පුතේ මොනේ. ඉතින් පුංචි කාලේ අපිටත් හරක් හිටියා. මාවයට ගිහිල්ලා වල් කපාගෙන වල් මිටි ඔළුවේ තියාගෙන හරකුන්ට කන්න දුන්නා. මේ වගේ පුංචි ගාලක් අපිටත් තිබුණා. ඉතින් ඒ ගාලේ හරක් ඇති කරලා අපේ පුංචි කාලේ ගෙවුනේ. ඉතින් ගමට ආවට පස්සේ මට ඒ අතීතයට යන්න